අපේ වෛද්‍ය සංගමයේ ලේකම්තුමා සුපැතුමක් අපිට ගෙන ගරාවා. මම හොඳට අහුන් ගන්දුනා එතුමාගේ සුපැතුමට. අහුන් ගන්දුනා. ඇත්තෙන්ම බලන්න එතුමා මොන දක්ෂණයක් අගය කරාද, පැහැදිලි කරාද කියන එක. අපිටත් අවශ්‍ය වෙන්නේ අද පොඩි දෙයක් දැක්කත් අරගල. අද මේ පොතේ තියෙන ඉල්ලීම් ටික මම විතරම හතරිය මතක් කරන්නේ. ඔක්කොම දිනලා ඉවරයි. එකක්වත් දින ඔක්කොම දිනලා ඉවරයි. එකක්වත් දිනන දෙයක් නැහැ. දිනලා ඉවරයි. එහෙනම් ඒව ආරක්ෂා කර ගැනීමයි. නමුත් අද කරන්නේ දිනාගත් දේ ආරක්ෂා කර ගැනීම නෙමෙයි, අවුල් කර කර අරගලවලට වැඩ වර්ජන වලට අපේ හෙද හෙදියන් නියුතු කිරීමයි. නියුතු කිරීමයි. අපි අරගල කරන්නට ඕනෑ. කරු ජනාධිපතිතුමනි, අපි රෝගීන්ට අසහනයක් වෙන කිසිම අරගලක් අපි කරලා නෑ. අපි අරගල කළා රෝගියක් බලාගෙන. නමුත් දැන් කරන්නේ එක නෙමෙයි, බොහොම හාත්පසින්. අනගේ නිසා මම අපේ සහෝදර සහෝදරයන්ට මතක් කරන්නේ, දැන් ජනාධිපතිතුමා පුටිය වාඩි වෙන ගමන් මට මතක් කළා අපි ලැබුණ අවුරුද්ද පඩි වැඩි කරලා දෙනවා ඔක්කොම කියලා. ඉඳගත් දෙමනේ බණුවේ දෙමි. ලැබුණාද අපි වැඩි කරන පඩි. නමුත් පඩි වැඩි කිරීමට වඩා මම බලාපොරොත්තු වෙන්නේ අපි යුතුකම් යුතු කිරීම කියන එකයි. ඒකයි අපට අවශ්‍යකම තිබෙන්නේ. යුතුකම් යුතු වෙන්නේ නැහැ අපින් හරියට. එහෙමනම් මම මේ නයිටින්ගේල් ආරියාවගේ ජන්මදිනයේ සමරන මොහොතේ ඉල්ලන්නේ යුතුකම් ඉටු කරලා පඩි වැඩි කරගමු. සමහර විරුද්ධවම කියනේ වට. නමුත් කිය යුතුයි. කිය යුතුයි. නැගේ නිසා එහෙමනම් එතුමිය ඔබට යම්කිසි මඟක් කියා දුන්නා. ඒ මඟ ඔස්සේ ගමන් කරමින් රෝගියාට කෙරෙන්නට ඕන යුතුකම් සියල්ලක් අපින් හරියට ඉෂ්ට කරමු. මේක තමයි මම ඔබට දැන මේ සමරුන් අවස්ථාවේ එකම පණිවිඩය. මොකද දැන් අවුරුදු දසක හයකට තරම් කිප්පිනවා වත් එක්ක වැඩ කරලා වැඩ කරගෙන යන්නේ. ඒ නිසා උතුම් හෙද සේවාව කවුරු මොන විදිහේ බලපෑම් කළත්, කවුරු මොන විදිහේ දේවල් ඔබට ඔළුවට දැම්මත් මේක විනාශ කරගන්න එපා. මේ ගෞරව ආරක්ෂා කරගන්න ඔබේ ආයතනයක ලබා දෙනට අපි පිටපත් ඉන්නවා. අරගල කර කර ආයතින් දිනන්න පුළුවන් කමක් නැහැ. සාකච්ඡා කර කර ආයතින් දිනමු. මේකයි අවශ්‍ය වෙන්නේ. එහෙනම් ඊළඟට මම මතක් කරන්නට ඕන වෙලාව හැටියට, අද මම අපේ මහින්ද රාජපක්ෂ පත්ම ජනාධිපතිතුමා ඉන්නවා. එතුමා කාලේ සෑහෙන්න මහන්තියක් ගත්තා මේ සරසවි අධ්‍යාපනය පිළිබඳව, විශ්වවිද්‍යාල අධ්‍යාපනය පිළිබඳව. අපි අග්‍රාමාත්‍ය විනිත් ගුණවර්ධන මහත්මයා මෙතන ඉන්නවා. එතුමා ගොඩක් මහන්සි වුණා අධ්‍යාපන ඉඳන් කාලේ ඉඳලා. නමුත් යම් යම් බලපෑම් ආවා, සෑහෙන බලපෑම් ආවා. මේ බලපෑම් නිසා අපිට කරගන්න බැරි වුණා කවිදයක්. එහෙමනම් 1971 අවුරුද්දේ මම මේ සටන පටන් ගත්තේ. සද්ද කියන්නේ අරකට සටනක් නෙමෙයි, සාකච්ඡා සටන. පළවෙනි සාකච්ඡාව ආරම්භ කළ අභයාරාමයේදී පළවෙනි රත්න, ඒ කියන්නේ විශ්වවිද්‍යාල ආචාර්යවරු මහාචාර්යවරු කොළඹට ඇවිල්ලා මේ ගැන සාකච්ඡා කරලා ඒක නිම කරගත්තේ කොළඹ වෛද්‍ය විද්‍යාලයේ නන්දාද කෝදාගොඩ මහත්මයාගේ කාලේ සාකච්ඡා දිගින්නකට ගියා. නමුත් අපට පළදරන්න බැරි වුණා. කොහොම වුණත් මේ බාධක තරක විතරක ආවා. කිසිය යුතුත් මම ගත්තේ අඩිය පත්තර තිබ්බේ නෑ. 71 ඉඳලා සටන මේ දක්වාම කරගෙන ඇවිල්ලා ලොකු අපට මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාට ලොකුට ඕනකම දුන්න මේක ජයග්‍රහණය කරලා දෙන්න. නමුත් එතුමාට බාධක ආවා. නමුත් අපි ඒ බාධක මැද්දේ කොහොම හරි මම බොහොම සන්තෝෂයෙන් අද මතක් කරනවා. හෙද නිලධාරීන්ට කියලා, හෙදියන්ට කියලා විශ්වවිද්‍යාලයක් ලැබුණා. මේක සුළුපටු ජයග්‍රහණයක් නෙමෙයි. මන්ද මේකට අගය කරන නැති අයත් ඉන්නවා. ඒක මේ රටේ හැටියක්. හැම දෙනාට මං හිතනවා මේ ලැබිච්ච ජයග්‍රහණය අමතක කරන්න බෑ.
මේ පොතේ දාලා තිබෙනවා කියන්න වෙලාවක් නම් උදව් කරු හැමදෙනාගේම නම් නමුත් අපේ රමේෂ් පතිරණ ගරු සෞඛ්‍ය ඇමතිතුමා මේ ඉන්න අපේ ලේකම්තුමා විශේෂඥ වෛද්‍ය මහිපාල මැතිතුමා මේ දෙපළ පුදුම විදිහේ කැපවීමක් වුණා අධ්‍යාපන අමාත්‍යාංශය සම්බන්ධ කරගෙන මේ වැඩේ කොහොම හරි කරන්න ඕනේ කියන ඇත්ත වශයෙන්ම ඔබ දෙපළ මට ලැබිච්ච බෑත් සාවි කියලා ඔබ දෙපළ මාත කිව්ව ගියේ නමුත් අපි දෙපළ කොහොම සාවි කළා අපේ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ නියෝග නොලැබුණා නම් නියෝග ලැබුණා නම් එතුමා ඇයි පරක්කු වෙන්නේ ඇයි පරක්කු වෙන්නේ එතන මහනවා වහම මේ කරන්න ඒක අපට සත්‍යමත් වචනයක් වුණා අපි ඇමතිතුමාට සත්‍ය වචනයක් වුණා ඒක ඒ නිසා අපට කියලා විශ්වවිද්‍යාලයක් ලැබුණා කියලා අපි සන්තෝෂ වෙන්න ඕනේ හැම කෙනාම හෙද ඉතිහාසයේ ලැබිච්ච ලොකුම ජයග්‍රහණයක් පමණක් නෙමෙයි රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා අක්කාලේ අද ඔබේ සහතිකයේ තිබුණ තුන් අවුරුදු පුහුණු සහතිකයේ තිබුණා මොකද මේ සහතිකයේ කොළ කෑල්ලක් තිබුණේ කොළ කෑල්ලක් සමත් වූ අප පාතිකයක් දුන්නේ නැහැ පළවෙනි සහතිකය ආරම්භුනේ මෙතන ඩිප්ලෝමා සහතිකය වමස කරන්න එපා මම මේ තුමා ළඟ දැන් සුදුහුණු ගානව නෙමෙයි මේවා තමයි කෙලෙහි ගුණ කියලා කියන්නේ යුතුකම් කියලා කියන්නේ මේවයි ඩිප්ලෝමා එක ආරම්භ දුන්නා මින කවුරුවත් නෙමෙයි එතුමාගේ කාලයකත් අපි ලබා ගත්තා ඊළඟට මම සන්තෝෂයෙන් කියන්න මතකයි අපේ සියලුම හෙද බාලක පාලිකාතුමේ 2009 ඉඳලා අපි සටනක් කළා නියෝජ්‍ය හෙද අධ්‍යාපන ජනරාල කෙනෙක් දෙන්න කියලා අපට ලැබුණේ නැහැ නමුත් ඒකට අන්තිම නියෝගය ගියේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවින් තමයි ඒකත් ලැබුණා ඊයේ රාත්‍රියේ වෙනකොට ඒකත් ලැබුණා සතුටු වෙන්න හැම කෙනාම ලැබුණා බලන්න ඕවා ගොඩක් මහන්ති ගත්තා මං හිතනවා රමේෂ් පතිරණ ඇමතිතුමා තරම් මේකට මං හිතනවා නිලධාරීන්ට කෑ ගැහුවා ගිහිල්ලා ඇයි මේ කරන්නේ නැත්තේ මොකද කියලා අපේ ලේකම්තුමා මම රෑ 10ට කතා කරනවා 11ට කතා කරනවා රාත්‍රියේ කියලා නෑ අපි කරනවා මම කිව්වා එහෙනම් මං හිතනවා ඒ ජයග්‍රහණය අපට ඊ රාත්‍රියේ ලැබුණා නියෝ හෙද අධ්‍යක්ෂක නියෝජිත ජෙනරාල් තනතුරක් මොකද මේක භාණ්ඩාගාරේ කියන ජනාධිපති ඔබතුමාගේ මුදල්ම තමයි මොකද ඒගොල්ලෝ කියන්නේ මේ තනතුර උහුලන්න කෙනෙක් නැහැ නමුත් උහුලන්නයි අපි හදා ගන්න දෙන්න තනතුර අපි ඇමතිතුමා මං හිතනවා ස්තුතිවන්ත වෙනවා ඔබතුමාට ලේකම්තුමාට මේ වෙලාවේ එම හයිය ලැබලා දීලා කොහොම හරි අද මේක ප්‍රකාශයට පත්කරන්න අපට අවස්ථාවක් ලබා දීම පිළිබඳව එහෙමනම් මම ඒ ජයග්‍රහණ සිහිපත් කරන අද ඉතිහාසය බලන අපට මුගෙන ගොඩාක් ජයග්‍රහණය අපේ රනිල් කිසිමත් වැරන් දුන්නා මහින්ද මහත්තයා හරියට දැඟලුවා ගොඩක් ඒවා දවා දෙන්නට විශ්වවිද්‍යාලයට මං හිතනවා එතුම හරියට මහන්සි වුණා ආපු බාධක නිසා මුණ දැන් බැරුණා නමුත් ඉන්ද්‍ර කීලයක් වගේ ඉඳගෙන රනිල් වික්‍රමසිංහ ජනාධිපතිමා මේ අනවාරෙන් කරනවා කියන මතය වුණා අපේ ගෝඨාභය ජනාධිපතිතුමාගේ තිබුණා සංකල්පේ විශ්වවිද්‍යාලයක් හදලා දෙන්න ඕනේ කියලා එතුමාත් කරගන්න බැරුණා නමුත් ඒ අඩුපාඩු සියල්ලක්ම අපේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාගෙන් අපි ඉතිහාසෙ නොමැකෙන සේවාවක් අපිට එතුමාගෙන් ලැබුණා ඩිප්ලෝමා සහතිකය ලබා ගත්තා විශ්වවිද්‍යාලයක් ආරම්භ කරගත්තා එහෙනම් එදා අධ්‍යක්ෂක ජෙනරාල් නියෝග තනතුරකුත් ලබා ගත්තා මේ අමතක කරන්න එපා කවුරුවත් අමතක කරන්න එපා මේ සෑම දෙයකටම අපි ස්තුතිවන්ත වෙන අතර ඊළඟට මම මතක් කරන්නේ හැම දෙයක් කෙලෙහි ගුණ කියන එක තියෙන්න ඕන ඇයි අද මේ නයිටින් කියන සම්බරන්නේ කෘතගුණ කෙලෙහි ගුණ සලකන්නේ එතනකින් නූතන හෙද සේවාවට වෙච්ච සේවාව අසීමිතයි අපරිමිතයි අපි ඒක නිසා තමයි අවුරුදු පතා ගහනලා අපි මෙතනිය සලකන්නේ එහෙමනම් බුදුහාමුදුරුව බුදු වෙලා මුල්ම දුන්නේ පණිවිඩය මොකද්ද බම්සක් පවිදි සූත්‍ර දේශනාව නෙමෙයි දුන්නේ මොකද්ද කෘතගුණ සලකන්ද කෙලෙහි ගුණ සලකන්ද කියන එක තමයි උන්වහන්සේ අපිට ප්‍රකාශ කළේ කපඤ්ඤ කතිබේජි පුග්ගලෝ දුර්ලභෝ ලෝකස්මින් කියලා එහෙමනම් අපි මේක හැම වෙලාවෙම කවුරු හරි මොනවා හරි උදව්වක් උපකාරයක් කරා නම් මේ කවදාකවත් අමතක කරන්නට එපා ඒක අපි සිහිපත් කරන්නට මතක් කරමින්
ඉදිරියේදී විශ්වවිද්‍යාලයක් ලැබුණා දුන්නා කියලා ඔබ හිත සේවය අඩුවක් වෙන්නේ නැහැ. ඔබ තවත් ගුණාත්මක පැත්තෙන් වැඩි වෙනවා. දියුණු වෙනවා තව ටිකක්. අපට අවශ්‍ය ඒකයි. හෙදිය අධ්‍යාපනයේ වැඩි වෙන්න රෝගියාට යහපතක් ඇති වෙන්නේ. වෙන කාටවත් නෙමෙයි. ඒක අමතක කරන්න එපා. ඊළඟට මම අවධානය දෙන්න කියනවා. ඔබේ ඔළුව වලට අපිට හැම දෙයක්ම සාකච්ඡා සම්බුද්ධ මාර්ගයෙන් කරගන්න පුළුවන් වෙලාවක ඔබේ ඔළුව ගෙඩි වලට විෂ පවණක් පංගෙන් පරිස්සම් වෙන්නේ ඕලංගෙන්. කරන්ට අවශ්‍යකම තියෙන්නේ අයිතිින් දෙනන්න නෙමෙයි. ඔබව පාරට දාන්නයි. නමුත් අපිට පාරට යන්න ඒවා තියෙනවා. අපි නෑ කියලා කියන්නේ. දැන් මේ යෝගයේදී සාකච්ඡා බලන්න ඇමතිතුමා මොනවා හරි කිව්වොත් අපි රමේ සතු නැමැතිවා. මම අනිත් අතන මේ අගති කතා කරනවා නෙමෙයි. ඕන වෙලාවක කතා කරන්න අහනවා. හාමුදුරනේ මොකද කතා කළේ? ලේකම්තුමා මොකද බලන්න ඕන දෙයක් සාකච්ඡා සම්මුති මාර්ගයෙන් කරන්න පුළුවන්කම තිබෙනවා. අපි කියනවා එහුම් කම්බෙන් රාජ රටේ නායකයෙකුත් ඉන්නවා, අගමැති කෙනෙකුත් ඉන්නවා. මේ කෙනෙකුත් අපි පැහැදල්ලා නැහැ. ඒ නිසා අපි සිහිපත් කරන්න ඕන. ඒක මේ අවස්ථාවේ මම වචන අපේ වජිර අභියෝග නැමැතිවා මෙතන ඉන්නවා. මගේ දකුණු අත එවාගේ ඉඳගෙන හැම වෙලේම අපි දැන අදේ සම්බන්ධයක් නෙමෙයි තිබෙන්නේ. බොහොම ඈතක සම්බන්ධයක් තියෙන අදේ නෙමෙයි. එතන මම මන්ත්‍රීවරවත් නැහැ. අදත් අපිත් එක්ක එකට ඉන්නවා ඕන වෙලාවකදී. මට මොන හරි බැරුණොත් මං කියන්නේ එතුමාටයි. ඒකම සිහිපත් කරන්න ඕන. මම මතක් කරමින් අපේ දිසාපතිතුමා මෙතන ඉන්නවා. අපේ ජනාධිපතිතුමනි. කොළඹ දිසාපතිතුමා යන්න කාර්යාලයේ බලන්න එක ෆයිල් එකක් නෑ මේසයක් උඩ. අද සමහර අමාත්‍යංශවල නිලධාරීන් පේන්නේ නෑ ෆයිල් එක උඩට තියෙනවා. එක ෆයිල් එකක් නෑ පිටමා ළඟට බලන්න ගියා. ඒ තරම් හොඳ නිලධාරීන්. මෙන්න මෙයාගේ මම හැබැයි මාත් එක්ක අමනාපෙන්න බා. මුදල් අමාත්‍යංශන්ට ටිකක් කරදර තියෙනවා ජනාධිපතිතුමනි. ඒකත් පොඩ්ඩක් මං හිතන මං ඔබතුමාට කියනවා. ඒ නිලධාරීන් ගැන පොඩ්ඩක් හොයලා වැඩන මොකද ඒගොල්ලෝ හැම වෙලේම බලන්නේ. සමහරු ඔබතුමා බොහොම ප්‍රශ්න දෙයි ඉතාම උපේක්ෂාභාවිත බැලුවත් සමහර නිලධාරීන් ඉන්නවා මේක අපේ බූදලයක් කියලා වැඩ කරලා ඉන්නවා. මං ඒ නිසා අපිට බොහොම කරුණාවෙන් ඔබතුමාගේ අමාත්‍යන්තේ මං කියන පොඩ්ඩක් ඒ ගැන අවධානය යොමු කරන්න කියලා මතක් කරමින් ඉදිරියේදී හිද සේවාවට නොමැකෙන සේවාවක් අයිතිය ලබා දුන්න ඔබතුමාට මං කෘතඥ වේදී දීපත් කරන අතර අනිත් හැම මේ පොතේ ඉතින් කියන්න වෙලාවක් නැහැ. අපේ මහින්ද රාජපක්ෂ මහත්මයා අපිට කවදාකවත් අමතක කරන්න බෑ. එතුමා අපට ලබා දෙන දේව ගන්න. ඉතින් දිනේත් ගුණවන්දන අපේ අග්‍රාමාත්‍යතුමා අගමැතිතුමා මගේ දායකයෙක් වශයෙන් මම බොහොම සන්තෝෂ වෙනවා එතුමාට. ඉතින් හැම වෙලෙම හොයලා බලලා අපට උදව් කිරීම මතක කරමින් සෑම දිනාටම මේලා ස්තුතිවන්ත වෙමින් අද මේ ලැබූ ජයග්‍රහණය මේක ආභරණයක් කරගන්නේ නැතුව මේක ආභරණයක් කරගන්න එපා. උඩඟු වෙන්න එපා. අපටත් විශ්වවිද්‍යාලයක් ලැබුණා කියලා උඩඟු වීම වෙන්නේ ඒ අධ්‍යාපනය තුළින් පවදුරටත් රෝගී ජනතාවට ශාල සේවාවක් කරන්න අපි අදිෂ්ඨාන කරගමු. ඒ නිසා මේ අවස්ථාව පාදා දුන්න වර්තමාන අපේ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහත්මයාට අපේ රාජ්‍ය සේවා එක්සත් සංගමයේ කුසලතාවය පළ කරමින් පවදුරටත් අපේ හිද සේවාවට ලබා ගන්න පුළුවන් සේවා කිමත් තියෙනවා. නමුත් අද උග්‍ර හැදීගියත් වෙනවා ජනාධිපතිවනි. අපි මේක නඩුද්දාම හැරතන් දක්වා බික් කරලා දෙන්න කියලා. ඒකත් තව සාර්ථක නැහැ. ඒකත් අවදන් නැත්නම් ලබන අවුරුද්ද වෙනකොට 5000ක් යනවා විස්තරාම. 5000ක් යනවා. මන්ද ඇමතුම් කොහෙන් කරයිද කියලා කොහෙන් ගෙනෙයිද කියලා. මෙන්න මේ තත්ත්වය මතක් කරමින් අපි ඉදිරියේදී තවදුරටත් ඔබතුමාගේ සහයෝගය අපේක්ෂා කරමින් මගේ මේ කෙටි පණිවිඩයත් ආසින්තනයත් මෙයින් අවසන් කරලා මේ සමාජය තුළ විනයගරුක බුද්ධිමත් හෙද පරපුරක් නයිටින්ගේල් නාමයෙන් බිහි වේවා කියලා ප්‍රාර්ථනා කරමින් මම තුනුරංගේ පතමින් යන්න එනවා. ඔබට සම්මා සම්බුදු සරණයි. ජනාධිපතිමාගේ ඉදිරි ගමන සාර්ථක වේවා. Watching the Life Traveler Channel.